යමුද මාත් එක්ක අද මූවි එකක් බලන්න. මේක නම් ඉතින් අපි ගොඩක් කල් බලාගෙන හිටපු මූවි එකක්. දෙපාරක් හිතුවේ නෑ ඉතින් ෆස්ට් ඩේ එකේම ගියා බලන්න. මම මූවි එක බලන්න ගියේ මගේ හොඳම යාළුවෝ දෙන්නෙක් එක්ක. ඉන්නකෝ ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම මගේ අවුට්ෆිට් එක පෙන්නන්න. චුට්ටක් පරක්කු වෙලත් ඉතින් ආවේ ඒ හින්දා ටක් ගාලා ටක් ගාලා මූවි තියටර් එකට ගියා. ආ මේ ඉන්නේ මාත් එක්ක අද ගියපු යාළුවෝ දෙන්නා. අපි ලාස්ට් මිනිට් එකේ ආපු හින්දා අපිට පොප්කෝන්වත් ගන්න ඕනේ නෑ. මාර කියු එකක් තිබ්බේ. ඉතින් අපි මෙතන ෆොටෝස් ටිකකුයි වීඩියෝස් ටිකකුයි අරගෙන ටක් ගාලා ඇතුළට ගියා. ඔව් මං දන්නවා ඔයගොල්ලෝ දැන්ටමත් දන්නවා කියලා මං බලන්න ගියපු මූවි එක මොකද්ද කියලා. අපි ගියේ ආදරණීය තරුවක් බලන්න තමයි ඉතින්. පේනවනේ අපි තුන්දෙනාම එක්සයිට් වෙලා ඉන්නේ. හරි දැන් රෙඩි. ජානි රෙඩි. මං ඉතින් පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකකුත් ගත්තා. බලන්නකෝ ඔයගොල්ලෝ ඒ ටිකත්. මල් පිපුණා දොවාවේ ගගා මල් ගසා අපි නටන්නේ. ඔව් ඔව් මේ ඉන්ටර්වල් එක කියලා කියන්නේ. ඇත්තටම හරිම ලස්සන මූවි එකක්. ඔයගොල්ලොත් ඉතින් අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න. හසේකා මට හැමතිස්සෙම ඔයා කියන දේම කරන්න බෑ හරිද? අපි මූවි එක ඉවර වෙලා මොනවද කරේ කියලා බලන්න මගේ නෙක්ස්ට් වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. Thanks for watching. ඔබ නිසානේ.